ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. ඔයාගේ ජෝකර්ව හම්බුනේ නැද්ද? මිනිසුන්ට බැට්මෑන් වීරයෙක් වුණේ ජෝකර් නිසා. මොකද ජෝකර් කරපු දේවල් වලට ප්‍රතිචාර දක්වපු ආකාරය තමා බැට්මෑන්ව වීරයෙක් කළේ. ඔයාගේ ජීවිතේ ඉස්සරහට යද්දී බැට්මෑන්ට වගේම අමතක නොවන දුෂ්ටයෙක් හම්බෙයි. එහෙම නැත්තම් දැනටමත් හම්බෙලා තියෙනවා ඇති. ඔයාගේ ජීවිතේ ඔයාව පල්ලෙහාට ඇදලා දාලා සුන්නත් දූලි කරන්න පුළුවන් තරම් අභියෝගයක් දෙන්න පුළුවන් කිසිම කෙනෙක් ඔයාට තාම හම්බෙලා නැත්තම් ඔයාගේ ජීවිතය හරිම කම්මැලි එකක්. ඒ වගේම තමා ඔයාට පණ ගහලා සටන් කරන්න තරම් අවශ්‍ය වෙන මොටිවේෂන් එක තාම හම්බෙලා නැතුව ඇති. මම කියන්නේ නෑ ඔයාගේ ජීවිතේට දුෂ්ටයෙක් ඕන කියලා. හැබැයි ඔයාගේ විශ්වාසය පරීක්ෂා කරන දුෂ්කර අභියෝග ඔයාට ලැබිලා නැත්තම් එහෙම ජීවිතයක් ඇතුලේ සාර්ථකත්වය හොයාගෙන යනවා කියන්නේ හරිම නිරස අත්දැකීමක්. මතක තියාගන්න. ඔයාට අවශ්‍ය සාර්ථකත්වය නම් ඔයාට අභියෝග කියලා කියන්නේ ඔයාට මොටිවේෂන් එකක් මිසක් ඔයාගේ කකුල් දෙකට වෙවුලන බියකරු අත්දැකීමක් නෙමෙයි. ඔබට ජය. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න Motivation with Anupama YouTube channel එක සමග බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak Anupama Chatarika.